ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම අද මම කියලා දෙන්නේ KFC එකේ වගේ chicken හදන්න. මම මේ රෙසිපි එකට ගන්න chicken drumstick. ඒ වුණාට ඔයාලට කැමති විදිහට chicken ගන්න පුළුවන්. මේවා හදන්න ඕන වෙන දේවල් description box එකේ දාලා තියෙනවා. එතනින් ඔයාලා බලන්න. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. මුලින්ම chicken ටික පදම් කරගන්න මෙන්න මේ දේවල් ඕන වෙනවා. chicken drumstick 5යි. මෙතන ග්‍රෑම් 500ක් තියෙනවා. ඔයාලා මේ විදිහට හැම එකම ගන්න. buttermilk කෝප්ප 1යි. ඒ කියන්නේ මිලිලීටර් 250යි. මම ඔයාලට buttermilk හදන විදිය කියලා දීලා තියෙනවා. ඒ link එක මම description box එකට දාන්නම්. සාමාන්‍යයෙන් අපි buttermilk හදනකොට එලකිරි මිලිලීටර් 250කට දෙහි යුෂ නැත්නම් ලෙමන් යුෂ මේස හැඳි දෙකක් වගේ තමයි එකතු කරන්නේ. ඒ වුණාට ඔයාලා කැමති නම් මේ රෙසිපි එකේදී ඔයාලට දෙහි ගෙඩියකම යුෂ එකතු කරන්න පුළුවන්. මිරිස් කුඩු තේ හැඳි 2යි, පැප්‍රිකා තේ හැඳි 1යි. පැප්‍රිකා නැත්නම් තව මිරිස් කුඩු වැඩිපුර දාගන්න. සුදු ලූණු කුඩු තේ හැඳි 1යි, ඉඟුරු කුඩු තේ හැඳි භාගයයි, ලූණු කුඩු තේ හැඳි 1යි. ඔයාලට සුදු ලූණු කුඩු, ඉඟුරු කුඩු, ලූණු කුඩු හොයාගන්න නැත්නම් ඒ වයින් පේස්ට් එකක් හදලා ඒ පේස්ට් එක එකතු කරගන්න පුළුවන්. කොත්තමල්ලි කුඩු තේ හැඳි 1යි, ඔරිගානෝ තේ හැඳි භාගයයි. තියෙනව නම් විතරක් දාන්න මේවා. ගම්මිරිස් කුඩු තේ හැඳි 1යි, ලුණු කුඩු තේ හැඳි 1යි. මම දැන් මුලින්ම chicken ටික මේ වගේ බෝල් එකකට දාගන්නවා. දැන් මේ කුළුබඩු ටික ඔක්කොම දාලා හොඳට කවලම් කරගන්න. මම දැන් එකතු කරන්නේ බටර් මිල්ක් ටික. දැන් මේ වගේ හොඳට chicken වල දවට ගන්න. දැන් ඔයාලා පොලිතින් එකකින් මේක වහලා පැය 10ක් 12ක් වගේ ෆ්‍රිජ් එකේ තියන්න. ඔයාලා අඩුම තරමේ මේක පැය 5ක්වත් ශීතකරණයේ තියලා තියන්න ඕන. දැන් මම පිටි මිශ්‍රණය හදන්න යන්නේ. මෙතන තියෙනවා පිටි කෝප්ප දෙකක්. ඒ කියන්නේ ග්‍රෑම් 260යි. මම පාන් පිටි කෝප්පයකුයි කේක් පිටි කෝප්පයකුයි ගත්තා. මිරිස් කුඩු තේ හැඳි භාගයයි, ගම් මිරිස් කුඩු තේ හැඳි කාලයි, සුදු ලූණු කුඩු තේ හැඳි කාලයි, ඔරිගානෝ තේ හැඳි 8න් 1යි, ලූණු කුඩු තේ හැඳි කාලයි, ලුණු කුඩු තේ හැඳි 1යි. මම දැන් පිටිවලට අනිත් ඔක්කොම දේවල් මේ විදිහට එකතු කරනවා. දැන් හොඳට කවලම් කරගන්න. මේ තියෙන්නේ පැය 12කට විතර පස්සේ අපේ chicken ටික. දැන් මේක හරිම සීතලයි. ඔයාලා දැන් මේ chicken ටික කාමර උෂ්ණත්වයට එනකන් තියෙන්න දෙන්න ඕන. මම දැන් මුලින්ම chicken drumstick වලින් දෙකක් විතර පිටිවලට දානවා. දැන් පිටිවල මේ විදිහට හොඳට දවට ගන්න. ඔයාලා අතිනුත් හොඳට පිටි දවටන්න. ඊට පස්සේ මේ විදිහට හොඳට ගසන්න. මේ drumstick දෙක මම එකපාරක් විතරයි පිටිවල දවටන්නේ. ඊට පස්සේ මම කියලා දෙන්නම් දෙසරයක් පිටිවල දවටන්නේ කොහොමද කියලා.
දැන් තෙල් එක හොඳටම රත් වෙනවා. දැන් ඔයාලා චිකන් වල වැඩි පිටි ටික මේ විදිහට හොඳට ගසලා තෙලට දාන්න. ඒ අතරදී අපි අනිත් චිකන් ටිකත් පිටිවල දවට ගමු. මේ චිකන් හදනකොට වැදගත්ම දේ තමයි චිකන් බදින එක. ඉතින් ඔයාලා මේ චිකන් බදිනකොට අඩු ගින්දරේ විනාඩි 15ක් විතර බදින්න ඕන. දැන් ඔයාලා මේ විදිහට හරව මේක බැද ගන්න ඕන. මේ ඩ්‍රම් ස්ටික් දෙක මම පිටිවල දවටලා තියෙන්නේ. දැන් මම දෙවෙනි සැරේට පිටිවල දවටන්න යන්නේ. දැන් අපි ආයෙත් චිකන් මැරිනේට් කළ මිශ්‍රණයටම මේක දානවා. හොඳට මේ විදිහට දවට ගන්න. දැන් ආයෙත් පිටිවල දාන්න. දැන් හොඳට පිටි දවට ගන්න. මේ විදිහට හොඳට ගසලා පිටිවල දවට ගන්න. මේ වගේ හොඳට බැදුනට පස්සේ තෙල් බේරලා මේ විදිහට අයින් කරගන්න. දැන් මම බදින්නේ අපි දෙසරයක් පිටිවල දෙවටුව චිකන් ටික. ඔයාලා මේක විනාඩි 15ක් විතර අඩු ගින්දරේ හොඳට බැද ගන්න. මේ වගේ හොඳට බැදුනට පස්සේ තෙල් බේරලා මේ විදිහට අයින් කරගන්න. දැන් බලන්නකෝ මෙතන තියෙන්නේ එක සැරයක් පිටි දවටලා බැදගත්ත චිකන් ටික. මේ තියෙන්නේ දෙසරයක් පිටිවල දවටලා ගත්ත චිකන් ටික. ඒව ගොඩක්ම ලස්සනට තියෙනවා. ඉතින් ඒක නිසා ඔයාලා දෙසරයක් පිටිවල දවටලා මේක බැද ගන්න. බලන්නකෝ අපි හදාගත්ත චිකන් ටිකේ ලස්සන KFC chicken වගේම තියෙනවා. මේක හදද්දි වැදගත්ම වෙන දේ තමයි චිකන් බදින එක. ඔයාලා අඩු ගින්දරේ විනාඩි 15ක් විතර මේක බැද ගන්න ඕන. එතකොට තමයි වටේ ක්‍රිස්පි වෙලා ඇතුළ මෘදු වෙලා රසම රස චිකන් එකක් එන්නේ. මේ වීඩියෝ එක සම්බන්ධයෙන් ඔයාලගේ අදහස් යෝජනා පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.